මහා වංශය නැවත කියවීමක්. අපි පසුගිය වැඩසටහනේ කතා කළා සිද්ධාර්ථ බෝසතාණන් බුද්ධත්වයට පත් වුණු ආකාරයත් සත්සතිය ගත කළ කාලයට අදාළ කාරණා සම්බන්ධව. අද අපි වැඩසටහන ආරම්භ කරන්නේ බරණැස ඉසිපතනාරාමයට සම්බන්ධව මහා වංශයේ සඳහන් කාරණා විග්‍රහ කරමින්. මහා වංශයට අනුව ගෞතම බුදුන් වහන්සේ විසින් මුල්ම ධර්මදේශනය පවත්වලා තියෙන්නේ බරණැස් නුවරදී. ත්‍රිපිටකයේ සූත්‍ර පිටකයේ සංයුක්ත නිකායේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ මෙන්න මේ වගේ සඳහන් කරලා තියෙනවා. එහි සිංහල පරිවර්තනයේ අවශ්‍ය තැන් පමණක් උපුටා අරගෙන මම ඔබට සඳහන් කරන්නම්. භාග්‍යවතුන් වහන්සේ බරණැස සමීපයේහි මිගදාය නම් වූ ඉසිපතනාරාමයේහි වැඩ වසන සේක. ඒ අනුව අපට වැටහෙනවා බුද්ධත්වයෙන් පසු මුල්ම ධර්මදේශනය පස්වග මහණුන්ට බරණැස් නුවර සමීපයේ පිහිටි ඉසිපතනාරාමේදී දෙසූ බව. එසේනම් ඉසිපතනාරාමය පිහිටලා තියෙන්න ඕනේ බරණැස ආසන්නයට වෙන්න. ඉසිපතනාරාමය ලෙස දැනට ස්ථාන දෙකක් යෝජනා වෙලා තියෙනවා. ඉන් පළමුවෙන්න දඹුල්ල ප්‍රදේශයේ ඇති කළුදිය පොකුණ, අනිත් ස්ථානය මැදවච්චිය ඉසින් බැස්සගල. ඉසිපතනාරාමය පිහිටා තිබිය යුත්තේ කෂී රට බරණැස් නුවරට ආසන්නව. නමුත් කළුදිය පොකුණ පිහිටා තිබෙන්නේ මගධ දේශය තුල. ඒ අනුව කළුදිය පොකුණ ඉසිපතනාරාමය ලෙස සැලකිය නොහැකි බවට පූර්ව මතයක් ගොඩනගා ගන්න පුළුවන්. යෝජනා වී ඇති ස්ථාන වලින් අප කළ ගවේෂණයට අදාළව ඊළඟට හඳුනා ගනු ලැබුවේ යාපනය මාර්ගයේ මැදවච්චිය පසුකොට යාපනය දෙසට කිලෝමීටර් 3ක් පමණ ගමන් කරන විට මහා මාර්ගය අසලම දකුණු පැත්තේ පිහිටා ඇති ඉසින් බැස්සගල කියන ස්ථානය. ඒ කාලේ වාසය කරපු ඍෂිවරු අහසින් ගමනේ යෙදිලා බිමට බැහැපු. එහෙම නැත්නම් පතනය වුණු ස්ථානයේ ඉදිකල ආරාමය යන අරුත ඇති ඉසිපතනාරාමය ලෙස හඳුන්වා ඇති මෙම ස්ථානය වර්තමානයේ හඳුන්වන්නේ ඉසින් බැස්සගල කියලා තමයි මේ පිළිබඳව ගවේෂණය කර ඇති විදුලි ඉංජිනේරු සිසිර පෙරේර මහත්මයා සඳහන් කරලා තියෙන්නේ. ගෞතම බෝධිසත්වයන් බුදු වූ ස්ථානය වගේම බුදුන් වහන්සේ ප්‍රථම ධර්මදේශනය පවත්වපු ඉසිපතනාරාමයත් පිහිටලා තියෙන්න ඕනේ කෂී රට බරණැස් නුවරට ආසන්නව. ඒ අනුව ඉසින් බැස්සගල නිවැරදි ස්ථානයේ බවට මූලිකව අපට අනුමානය කරන්න පුළුවන්. බුදුන් වහන්සේ පස්වග මහණුන්ට ධර්මදේශනා කිරීමට ඉසිපතනාරාමයට වැඩි පුවත ඇසූ ශතහෙවත් සාතගිර කියන යක්කහෙලයට අයත් සෙන්පතියා එම ස්ථානයට පැමිණ ධර්මදේශනාවට සවන් දුන්න බවක් සඳහන් වෙනවා. ඒ අවස්ථාව ත්‍රිපිටකයේ හේමවත සූත්‍ර වර්ණනාවේ මෙන්න මේ වගේ දක්වලා තියෙනවා. එහි සිංහල පරිවර්තනයේ අවශ්‍ය තැන් උපුටා අරගෙන මම ඔබට සඳහන් කරන්නම්. ඒ යක්සෙන්පතියෝද යකුන් දහසක පිරිවර සමග මැදියම්හි ඉසිපතනයට පැමිණ දම්සක් පවත්වන ලද අසුනේහිම වැඩ සිටි පළගෙහිම වැඩ සිටි භාග්‍යවතුන් වහන්සේ වෙත එළඹ. එම සිද්ධිය බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් විසින් රචනා කරන ලද ගෞතම බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ 87 වන පිටුවේ මෙන්න මේ වගේ දක්වලා තියෙනවා. දම්සක් පැවැත්මෙහිදී ශාතගිර නම් සෙනවියායි හෙතෙම සිය පිරිස කැටිව අවුත් භාග්‍යවතුන් වහන්සේගේ ධර්මදේශනාව ඇසීය. මේ ශාතගිර කියන යක්ක සෙන්පතියා ගැන ත්‍රිපිටකයේද සඳහන් වෙලා තියෙනවා. එමෙන්ම ඔහු ගැන සඳහන් ශිලාලිපි මේ වන විට හමු වෙලා තියෙනවා. යක්ෂයින්ගෙන් බුද්ධ ශ්‍රාවකයන් වෙත පැමිණෙන හිරිහැර දැනුම් දීම සඳහා වෙසමුණි රජතුමා පත් කළ අය අතර ශතහෙවත් සාතගිරගේ නමද ඇතුළත්ව පැවති බව ත්‍රිපිටකයේ ආටානාටිය සූත්‍රයේ
මෙන්න මේ වගේ දක්වලා තිබෙනවා. ඒ වගේම ත්‍රිපිටකයේ බුද්ධක නිකායේ සූත්ත නිපාතයේහි හේමවත සූත්‍රයේ දක්වලා තියෙනවා බරණැස ඉසිපතනාරාමේදී බුදුන් සරණ ගිය සාතගිර යක්කසනවි තම මිත්‍රයෙකු වුණු හේමවත යක්ෂණවියාට බුදුන්ගේ ගුණ සමුදාය පෙන්වලා දීලා තියෙනවා කියලා. ඒ අනුව හේමවත කියන යක්ෂණවියත් බුදුන් කෙරෙහි පැහැදී ඇති බවත් ඔවුන් දෙදෙනා එකතු වී බුදුන් වහන්සේ ප්‍රමුඛ සංඝයාට ගල්ලෙන් පූජා කර ඇති බවත් අපට වටහා ගන්න පුළුවන්. එම සිදුවීම පුරාවිද්‍යාත්මකව සනාථ කිරීමට ශිලාලේඛනයක්ද මේ වෙනකොට හම්බ වෙලා තියෙනවා. එම ශිලාලේඛනය මහාචාර්ය සෙනරත් පරණීතාන ශූරීන් විසින් රචනා කරපු Inscription of Ceylon නැමැති කෘතියේ 671 වෙනි සෙල්ලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙනවා. පරුමක සාතගිරගේ සහ බත කශබච පරුමක හේමවතගේ ලෙන පැමිණි නොපැමිණි සංඝයාටයි. ඒ අනුව පැහැදිලි වෙන්නේ ශතහෙවත් සාතගිර සහ හෙවත් හේමවත දෙදෙනා එක් වෙලා ගල්ලෙනක් සංඝයාට පූජා කරලා තියෙනවා කියන කාරණය. එමෙන්ම මේ ශතහෙවත් සාතගිර වාසය කරපු ප්‍රදේශයේ දැක්වෙන සෙල්ලිපි සාක්ෂියක් මහාචාර්ය සෙනරත් පරණීතාන ශූරීන් විසින් රචනා කරපු Inscription of Ceylon නැමැති කෘතියේ 331 වෙනි සෙල්ලිපි කියවීම ලෙස මෙන්න මේ වගේ සඳහන් වෙලා තියෙනවා. එය හොයාගෙන තියෙන්නේ ඒරුපතාන පෙරියකුලම කියන ප්‍රදේශයෙන්. මෙම සාක්ෂිය අනුව ඒරුපතාන ප්‍රදේශය ශතහෙවත් සාතගිර වාසය කළ ප්‍රදේශය බවද පැහැදිලි වෙනවා. බුද්ධ කාලයේදී හෙළයන් විසින් තමන් වාසය කළ ගල්ලෙන් බුදුන් වහන්සේ ප්‍රමුඛ ශ්‍රාවකයන් වහන්සේලාට පූජා කොට පහත් බිම් කරා සංක්‍රමණය වී තිබෙනවා කියන කාරණය අපට ගවේෂණය ඔස්සේ තහවුරු කරගන්න අවස්ථාව ලැබුණා. ගල්ලෙන් වල වාසය කොට ඇති හෙළයන් තැනිතලාව වෙත සංක්‍රමණය වී ඇති බව මේ වන විට පුරාවිද්‍යාඥයන් විසින් තහවුරු කරගෙන තිබෙනවා. ශතහෙවත් සාතගිර වාසය කළේයයි සැලකෙන එවකට උතුරු කුරුවට අයත්ව තිබූ වර්තමානයේ ඒරුපොතාන ලෙස හඳුන්වන ප්‍රදේශය පිහිටලා තියෙන්නේ ඉසිපතනාරාමය ලෙස හඳුනා ගනු ලැබූ ඉසින් බැස්සගලට ආසන්න ප්‍රදේශයක බව තහවුරු කරගත්තා. මෙම සාධක අනුවද එදවස බරණැස ඉසිපතනාරාමය anu වර්තමාන මැදවච්චිය ප්‍රදේශයේ පිහිටා ඇති ඉසින් බැස්සගල බව සහතික වෙනවා කියන කාරණය ඔබට අවබෝධ වෙනවා ඇති. සිතත බෝසතාණන් බුදු වීමට ප්‍රථම කිරිපිඬු දාණය පූජා කරපු සුජාතා සිටු දේවියගේ පුත්‍රයා තමයි යස කියලා කියන්නේ. බරණැස් නුවර වාසය කරපු යස කියන මේ සිටු පුත්‍රයා බුදුන් වහන්සේ ඉසිපතනාරාමයේ වස් කාලය ගෙවන අතරතුරදී එහි පැමිණ බණ අසා පැවිදි වෙලා තියෙනවා. ඒ බව ත්‍රිපිටකයේ සූත්ත අට කතාහි සන්තිකේ නිදාන කතා කියන කොටසේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. එහි සිංහල පරිවර්තනය මම ඔබට සඳහන් කරන්නම්. ඉක්බිති ශාස්ත්‍රූන් වහන්සේ යසකුල පුත්‍රයාගේ හේතු සම්පත් දැක රාත්‍රී කාලයේහි නින්දෙන් පිබිදී සසර කලකිරි ගේ හැර නික්ම එනු යසකුල පුත්‍රයා දැක යස මෙහි එන්න යයි කැඳවා ඒ රාත්‍රී කාලයේම සෝතාපට්ටි ඵලයේද දෙවන දිනේ අරහත් ඵලයේහිද පිහිටුවා. එම අවස්ථාව පණ්ඩිත කිරියැල්ලේ ඥානවිමල නාහිමියන් විසින් සංස්කරණය කොට වර්ෂ 1951 දී මුද්‍රණය කළ පූජාවලිය ග්‍රන්ථයේ වේළුවනාරාම පූජා කතාහි 222 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. ඉසිපතනාරාමයේ පිහිටලා තිබිලා තියෙන්නේ බරණැසට ආසන්නව බව ඒ අනුව හැඟී යනවා. ඉසිපතනාරාමය කියන්නේ කළුදිය පොකුණ කියලා හිතුවොත් රාත්‍රී කාලය තුල කැලෑබද ප්‍රදේශයක් පසු කරගෙන ඇවිල්ලා තවත් ජනපදයක පිහිටි ස්ථානයක් කරා ආවා කියලා හිතන්න අමාරුයි.
අනිත් කාරණය තමයි දුර. එපමණ දුරක් විශේෂයෙන් කැලෑබද ප්‍රදේශයක් පසු කරලා එක් රැයක් තුලදී ගෙවා පැමිණීම අසීරු කාරණයක්. ඒ කාරණය අනුව ඉසින් බැස්සගල කියලා කියන්නේ අතීත ඉසිපතනාරාමය බව නැවත නැවතත් තහවුරු වෙනවා. ප්‍රථම ධර්මදේශනාවෙන් පස්සේ බිම්බිසාර රජ හමුවීමට මගධයට වැඩම කරන අතරවාරයේදී බුදුන් වහන්සේ කෝසල ජනපදය හරහා ගමන් කළ බවත් එහි කප්පාසික වනයේදී භග්ගවද්දිය කුමාරවරුන් මුණ ගැසුණු බවත් දැක්වෙනවා. මෙහි කප්පාසික වනය කියලා සඳහන් කළේ කපු ගස් වලින් ගහන වූ වනාන්තරයක් කියන අදහස. ඒ බව ත්‍රිපිටකයේ සූත්ත අට කතාහි සන්තිකේ නිදාන කතා යන කොටසේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. එහි අවශ්‍ය තැන් උපුටාගෙන ඔබට සඳහන් කරන්නම්. අතරමඟ කප්පාසික වන ලැහැබෙහි භග්ගවග්ගීය කුමාරවරු 30 දෙනෙකු හික්මවාලූ සේක. පණ්ඩිත කිරියල්ලේ ඥානවිමල හිමියන් විසින් සංස්කරණය කොට මුද්‍රණය කළ පූජාවලිය ග්‍රන්ථයේ වේළුවනාරාම පූජා කතාහි 224 වන පිටුවේ මෙන්න මේ වගේ එම කාරණයම දැක්වෙනවා. මෙම අවස්ථාවම චන්ද්‍රදාස කහඳවාරච්චි මහතා විසින් සම්පාදනය කරන ලද සිංහල දීප වංශය නැමැති කෘතියේ 36 වන පිටුවේ කෙටියෙන් මෙන්න මේ වගේ දැක්වෙනවා. ඉසිපතනයේදී වස්පාවරණය කළ බුදුහිමියෝ කප්පාසික වනයට වැඩියහ. උන්වහන්සේට භග්ගවග්ගීය කුමාරවරුන් 30 දෙනා හමු වූයේ එහිදීය කියලා. ඒ අනුව කෝසල ජනපදයේ පිහිටා තිබූ කප්පාසික වනය කාශි සහ මගධ ජනපද දෙක යා කරන මාර්ගයේ පිහිටා තිබිය යුතු බව ඔබට වැටහෙනවා ඇති. ඒ අනුව ගත් විට දැනට බරණැස් නුවර ඉසිපතනාරාමය ලෙස තහවුරු කරගත්තු මැදවච්චිය ඉසින් බැස්ස ගලත් මගධයේ රජගහ නුවර ලෙස තහවුරු කරගත් දඹුල්ල ප්‍රදේශයත් අතර කෝසල ජනපදයේ පිහිටි කප්පාසික වනය පිහිටා තිබිය යුතු බව පැහැදිලි වෙනවා. දැනට සිදු කරපු ගවේෂණයේ ප්‍රතිඵල අනුව කෝසල ජනපදය කැකිරාව ප්‍රදේශයේ සිට අනුරාධපුරය දක්වා වූ භූමි ප්‍රමාණයක පැතිර තිබූ බවට තහවුරු වුණා. කෝසල ජනපදයේ ශ්‍රාවස්ති නුවරත් ඒ නුවර පිහිටා තිබූ ජේතවනාරාමයත් පූර්වාරාමයත් ආනන්ද බෝධියත් මේ වන විටත් හඳුනාගෙන ඇති නිසා කෝසල ජනපදයේ පිහිටීම වඩාත් තහවුරු වෙනවා. අපි ජේතවනාරාමය ආනන්ද බෝධිය සහ පූර්වාරාමය පිළිබඳ මහා වංශයේ දක්වා ඇති පරිච්ඡේදවලදී ඒ සම්බන්ධව වැඩි විස්තර දැක්වීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කෝසල ජනපදය මැදවච්චිය සහ දඹුල්ල අතරමැදි කලාපයේ පිහිටා ඇති නිසා අප ඉසිපතනාරාමයේ ලෙස සොයාගත් ස්ථානය නිවැරදි බවට ඒ අනුවද තහවුරු වෙනවා. බුදුන් වහන්සේ කළුදිය පොකුණේ සිට උරුවෙලාවට වැඩම කළා නම් කෝසල ජනපදයේ කප්පාසික වනය හම්බ වෙන්නේ නැහැ. මේ කප්පාසික වනයේදී හම්බ වුණු භග්ගවද්දිය කුමාරවරුන් 30 දෙනෙක් සෝවාන් කිරීමෙන් අනතුරුව ජටිල දමනය සඳහා නැවත උරුවේලාවට වැඩම කරලා එහි වාසය කරපු බව කිරම විමල ජෝති ස්ථවිර විසින් සංස්කරණය කොට සිංහල භාෂාවට පරිවර්තනය කරන ලද මහා වංශය නැමැති ග්‍රන්ථයේ පළමුවෙනි පරිච්ඡේදයේ දෙවැනි පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. මහා වංශයේ ඊළඟට සඳහන් කරලා තියෙන්නේ බුදුන් වහන්සේ ප්‍රථම වරට ලංකාදීපයට වැඩම කිරීම සම්බන්ධ වූ විස්තරයක්. අපි ඊළඟ කොටසින් ඒ ගැන කතා කරමු. මහා වංශය නැවත කියවීමක්